ඕකේ ෆ්‍රෙන්ඩ්ස්, ආද ගෙනල්ලා තියෙන්නේ බාලිස් බේසික්ස්. යම් කියලා ගහලා තියෙනවා. මේක ඇලන් ගෙනල්ලා ඇලන් කේසෙල් අයියා ගෙනල්ලා තියෙනවා. එක සැරයක්, ඊට පස්සේ සැරයකුත් ගෙනල්ලා තියෙනවා. ගේම් එකත් සුපිරි. මං ගහන්නේ ඉතින් මොබයිල් වර්ෂන් එක. එයා ගහන් ගැහුවා PC එකෙන් එයා ගහන්නේ. ඉතින් එයා PC version එකෙන් ගැහුවා. හරි. රින එකයි පහයි. ඕකේ එකයි. හරි. දැන් ෆුඩ් ටැග් එකක් දෙනවා කාට ක්වාටර් එකක් සල්ලි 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 සල්ලි. Thank you sir. ඔයා නම් හරිම හොඳයි sir. You need to collect two notebooks before you can use these doors. Before you can use these doors. You need to collect two notebooks before you can use these doors. Okay sir, අපි ඊළඟ එකත් කරමු. ඊළඟ එකේ නම් මොකක් හරි IQ දෙයක් අහනවා. Problem one. Seven minus problem two. Seven පහළොවයි. plus good one. මං කිව්වේ Problem three. What the fuck? මොකද්ද යකෝ ඒ වුනේ? සවුන්ඩ් පොඩ්ඩක් කරගමු. ඌ දැන් ගහ ගහ එනවා ඇති. අඩෝ අඩෝ. මේකෙන් යමු. What the fuck වෙනවා කියන්කෝ. ඉතින් පොඩ්ඩක් ඉගෙන ගන්න ඒ හැදුවේ. ඌ එනවා රෙද්දවල් කරගෙන. What the fuck? මං පළි නේ බං. අඩෝ. මේක ඉක්මනට ගේන්න බලන්නම් වීඩියෝ එක. What the fuck? අර ගෑණි වෙනවා. Ready? Go! Oops, you messed up. One, two, three. අර Wow, that's great. ඍණ දෙකයි බිංදුවයි. ඕකේ ඕකේ ඌ ඇන්ග්‍රි වුණා. ඇන්ග්‍රි වුණා බං. ඌ එකෙන් යමු. ඕකේ ඕකේ බං ඒ Let's ready, go. What the fuck ගෑණි? Two. Oops, you messed up. One, two, three, sir ඒවි. four. Wow, that's great. Let's play again sometime soon. බාල්දි බාල්දි දාන්න ඕනේ. සමහර පැතිවල නම් බකට්. ඕක නම් අයියෝ ඩිටෙන්ෂන් ගනීද? නෑ නෑ. I am coming, ready order, here I come. Okay. I see. නෝට්බුක්ස් තුනක්. Looks like it's sweeping time. ඕකේ. ඍණ එකයි. ඍණ දෙකයි. ඕකනේ බැරි සර්. සර් කේන්ති ගියයි කියලා කරන්න දෙයක් නෑ මට. Gotta sweep, sweep, sweep. Gotta sweep, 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 sweep. අඩෝ ඒවා හරියන්නේ නෑ මල්ලි. ඒ මොකද්ද බං? ඒ බලු වැඩි. අපි සැලෙන්නේ මේ 7 මෝඩ් එක නම් නියමයි. රෙද්දක් කරනුයි බනින්න එපා සර්. එහෙම ප්‍රශ්න ලොවෙත් නෑනේ බං. එහෙම කියලා ඕනේ. මං නම් මෙහෙම එකක් යනවා යකෝ. Subject math. අඩෝ පොඩ්ඩක් ඉඳන් අම්මා. බිංදුවයි. ඉතින් එකක් වැරදුනයි කියලා ඔච්චර. අනේ සර් පොඩ්ඩක් වයසට ගැලපෙන වැඩ කරහන් බං. හරි. ඕකේ මේකට යමු. 5 3 8යිනේ බං. ඕවා පොඩි කාලේ කිරි බීපු වැඩනේ. හරි බං ඉතින් 4යි. අපේ රෙද්ද. ඕකනේ කරන්න බැරි සර්. සර් කරන්න බෑනේ. සර් රෙද්දක් කතා කරනවා. 8, 1, 2, 3, 4. ඕකේ ඉක්මනට යමු. අපෝ ඒකේ මූණ බලන්නකෝ. What the fuck? ඕකේ ගානක් හදමු. Let's match time. ඕකේ බලා. තුනයිනේ. ඒ බෑ. රෙද්දන්නේ ඉතින් සර්. මට බෑ ඔය ගණන් හදන්න බං. මං යකෙක් කියලාද හිතුවේ? I am coming, ready order. Here I come. හරි. 5 1 2 2 4. අනේ මොකද්ද? අම්මා සර් ගැහුවා. හරි. මේක කරලා බලමු. ඇන්ඩ්ලස් මොඩ් එක. අර වලින් රෙද්දවල් වෙන ඕනේ බං. O I මේකවත් ගහනවා ගහන්න නැතුව කරන්න තියුණා නම් හොඳයි. හරි. Now it's time for everybody's favorite වරෙක් math. Maths. Three questions ගණන් බං. are empty, and you ගණන් කවුද බං? එහෙම කරගත්තේ? ඕකේ. one. මෙන්න දෙකයි. 9. එකයි. Great job. අටයි තුන. බයි. Great ඕකේ. අපි එක්සිට් වෙන්න පුළුවන්. ඕකේ. මැට් සමානයි මෝ මැට්. Great. Come here and get your prize. A shiny Sir thank you සල්ලි දුන්නට. සර් වගේ හොඳ මනුස්සයෙක්. අඩෝ. අම්මා සල්ලි ගන්න බෑ. ඔයි ගත්තේ කොල්ලා. මේක අර බීම ගන්න තැනක් වගේ තියෙන. Two no. You need to collect two notebooks before you can use these doors. Notebook දෙක නම් යන්න හිතෙන්නම නෑනේ. මොකක් හරි මස්ත බාල්දු වෙන ප්‍රශ්නයක් අහනවා. Problem one. ඕකේ. Eight 12යි. Good one. Problem two. 13. Five. I can't. යා යා රා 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 රේ රෝ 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 ටා රා ටා ටා රා ටා ටා රා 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 ටා රා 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 ටා රා රා ටා රා රා. අඩෝ අඩෝ සර්, ඔයා මේ පැත්තෙන් එනවයි කියලා කවුරු හරි කිව්වද? සම්මන් හන්සේ. ඕකේ වේගෙන් යමු. වේගෙන් යන්න වෙයි බං. එනර්ජි එක ගියොත් ඉතින් what the fuck වෙනවා. මොකද්ද යකෝ? ඊ වා ප්‍රින්සිපල් කලින් ඉඳපු ප්‍රින්සිපල් කෙනෙක්ගේ මූණක්ද බං? අනේ මන් දන්නේ මොන ගේම් එකක්ද දන්නේ මේක හොරර් ගේම් එකක් කොහොම හරි මේකේ හොරර් විදියක් පේන්නේ නෑ ගයිස්. මොකද්ද? ඕකේ. ඍණ පහයි. හරි. ඍණ 10යි බං. ඕකේ. හතයි. After class. ඈ? ඇයි ගැහුවේ? මං හොඳට ගණන් කරානේ. ඒව නම් ඔට්ටු නෑ සර්. Welcome to all the basics in education and learning. ඒව නම් ඔට්ටු නෑ සර්. ඕකේ මේකට නම් සින්දුවක් හදන්න වටිනවා. මේ ගේම් එකට නේ. එච්චර නියමයි.. උඩ බලන්න බෑ, මේකේ සෙන්සිටිවිටි නෑ. ඕකේ. Favorite subject. ඕ මැත්ස් මැත්ස් කවුද බං ඒක කරගත්තේ? අපෝ මූ වෙන්නේ නැති. Problem one. 3 8 equals. 11යි. I can't believe it. You're incredible. ඔය අයියෝ මේක තමයි ඉතින් බං පොඩ්ඩක් සර් වැරදෙන්න ඕනි. ළමයින්ට එහෙම වැරදුණයි කියලා ගහන්න බෑ. ගහන්න බෑ බං. ඒක නම් ඇත්තමයි කියන්නේ. ළමයින්ට එහෙම ගහන්න බෑනේ සර්ලන්ට. ඕකේ. හයයි හය අඩු කිරීම ඍණ 1 ඍණ වෙනවා බං. දැන් හරිනේ අමාරුව. සර් ඒ වලට අපේ පිනා ගියා, ප්‍රින්සිපල් සර්. අපේ පිනා සර් ගියා. ඒ අර රූම් එකට ඇතුල් වෙන්න. ඒ ඌද? හරි බං ඉතින් එක සැරයක් try එකක් දෙමු. එක try එකයි. එක try එකයි. අනිවාර්යයෙන්ම එක try එකයි. මට දෙයක් චෙක් කරගන්න තියෙනවා. වීඩියෝ එක ඉවර වෙන්නේ නෑ. ටිකක් දිග්ගස්සන්නත් එපා නැත්තම් ගතියක් නෑනේ. Time for everybody's favorite subject, math. හතරයි. Great job. හතරයි. Great job. That's right. පහයි. Great උහු. යහ යහ පුතා යහ යහ පුතා යහ. මේකෙන් අනිත් පැත්ත බලා ගන්නත් එන්නේ. Get your prize. අනේ සර් මට ප්‍රයිස් එපා මට ඕනේ මේ ඉස්කෝලෙන් පැනලා යන්න විතරයි සර්. මං පස්සේ ප්‍රයිස් ටිකක් ගන්නම්. Problem one. ඒගොල්ලෝ ඇඩ් කරලා නෑනේ තව විෂ. Two විෂ නෙවෙයි. equals. විෂයව. ඕකේ. You got it. Problem හයයි. two. ඕවලට නම් ඉතින් අපේ අම්මා අප්පා මතක් වෙන. Plus What the fuck? times ඒකේ උත්තරේ හොයාගන්න 6 8 8 9 8. දරුවෝ මොකද්ද බං මේකේ උත්තරේ? මේ වගේ එකක් නම් සියල්ල දත් ළඟෙන් අහලා බලන්න ඕනේ. ඒ කිව්වේ ChatGPT, Gemini ඒ වගේ. අඩෝ උඹ මෙතනින් එයි කියලා කවුද කිව්වේ? අනේ සර් ගහන්න එපා බාල්දි සර්. මං ඔයා බකට් කරලා දෙන්නම්. ගහන්න ඒ ඔට්ටු නෑ සර්. ඒ වලට ඔට්ටු නෑ සර්. ගහන්න එන්න එපා. වෙන ඕන දෙයක් කරන්න. අම්මා එයාගෙන් නම් බේරුණ එක හොඳයි. සෙල්ලම් කරන්න ඕනි. නවයයි පහයි බං 14යි නේ. ඕවා කිරි බොන ළමයින්ගේ ඒවා ඒත් 14යි. ඕනේ ඉතින් මගේ නිසා මන ඉන්නේ නෑ සිත. වතුර ඉන්නවා පුතේ. ඕ ඕ ප්‍රොබ්ලම්ස් එක ඕකනේ. I see him. ඈ? Wait a second. අවුලන්නේ shape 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 බං. මොන පැත්තට යමුද? මේ පැත්තට යමු. කෝකත් මේ පැත්තට යමු. මේකේ අපේ ලොකර්ස් අරින්න පුළුවන්ද? අඩෝ බාල්දියා එනවා බාල්දියා. අනේ සර් ගහන්න එපා ගහන්න තෝ වෙන ඕන දෙයක් කරනවා සර්. ගහන්න නම් එපා. අනිවා වදිනවා. වදින්න වටිනවා. ගහන්න නැත්තම්. ඔඩෝ මැත් සමානයි මෝ මැත්. මැත් සමානයි මෝ මැත්. අපෝ මැත් සමානයි මෝ මැත්. මැත් සමානයි මෝ මැත්. මොනවා හරි ගාන කියලා තිබුණා නේද කකුල් දෙකේ? What the fuck, මොකද්ද බං අර? අපි දන්නේ නෑ නේද? කවුරු හරි ගියා. අතරක්වත් හොයාගමු. මේ ඉස්කෝලේ නම් මම එච්චර අල්ලන්නේ. අඩෝ. Okay, 7 row. 7 row. අනේ ඉතින් මගේ නිසා නෑ ගණන් හදන්න. Sweep, sweep, sweep. අඩෝ ඉක්මනට යමු. යමු බං. අඩෝ සර් අනේ ගහන්න එපා සර්. මං ඔයාගේ ජොබ් එක බකට් කරලා හරි දෙන්නම්කෝ. ගහන්න නැත්තම් කොච්චර හොඳ මේ වගේ ගුරුවරු ඉන්න ඕනේ ගහන්න නැතුව. දැන් කාලේ එහෙම තහනම් ළමයින්ට ගහන්න. 6යි 7යි අපි කිරි බොන කලේ කර. හරි හරි 9යි 10යි. ඕකේ අනේ ඉතින් මගේ නිසා. ඕකේ ඉතින් ඒක තමයි කියන්න වෙන්නේ. හරි. අයියෝ. ඕ නෝ අනේ බං. මේ සර් ඉක්මනට එනවනේ. Welcome to Baldi's Basics in Education and Learning. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් Me. ඒක සැරයයි කරන්නේ. අනිවා එක සැරයයි තව. ඊට පස්සේ වීඩියෝ එකේ රෙකෝඩ් එක ඉවර කරනවා. My schoolhouse. පොඩි ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න කියලා ඉන්නේ. පොඩ්ඩක් තම්නේල් එක එඩිට් කරගන්න. ඕකේ. හී බොන්නත් බෑලු. නිකන් වතුරත් බොන්න බෑ. මං හිතුවේ අරක්කු බොන්න බෑ. Entering facility. අනේ sir, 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 sir. අනේ සර්. අනේ ඔබත් මේ වගේ නිසා. Everybody's favorite subject. 10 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 10. Problem three. 7 minus 4 equals ඔව් හොව් හොව් හොව්. මොකද්ද මොකද්ද බං? හරි. ඕකේ බං තුනයි තුනයි. වර වර පරේ රට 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 සත සත රට. You did great. Come here and get your prize. A shiny quarter. සල්ලිත් දෙනවා ඒ වුණාට බොසාගේ හිත නරක වුණාට බං සල්ලි දෙනවා. එහෙම ගැන හිතලවත් මේ වගේ ගුරුවරුන්ට ආදරේ කරා. ඒත් ආදරේ කරන්න ඕනේ නෑ බං. ඈ? අඩේ යෝනි යකෝ. වැරදුනා. මොමන්ට්ස් මොලෙන් ගහන්න ඕනේ ගේම්ස්. ඕකේ. ඕකේ IQ IQ අනේ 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 දෙකක් වැරදුනා. අයින් එකේ මං වේගෙ වැඩි නිසා. ඕකේ හෝ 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 යන්න එපා යන්න එපා. ෂුවර් එකටම මේ පැත්තෙන් එනවා ඇති. මං මේ පැත්තෙන් සට ගාලා ක්ෂණික පටස් යන්න හදන්නේ. මේ සැරේ විතරයි අවුට් වුණත්. අම්මා අම්මා අම්මා. ඒ ඒ ටීචර්. 1, 2, 3, 4. ඕ යමු යමු. ඊළඟ හැබැයි මහා බලු වැඩ. ඒ අර මොකද්ද බං ඒ යන්නේ? ඔන්නේ ඕකේ අපි යමු. මෙන්න මේක කරන්න. ඕකේ. නවයයි පහයි දාහතරයි. අනේ සර්. අපේ අප්පා මතක් වෙන ඒවා බං මේවා නම්.. ඇත්තමයි සත්තයි කියන්නේ. අම්මා අප්පා මතක් වෙනවා බං. නේ හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් පොඩි ලැග් එකක් ගියා. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අදට හොඳටම ඇති. එහෙනම් කොල්ලෝ අපි ගියා.